මතටෙරෙහි යුක්තියට පොලිසියේ කැපවීම විශිෂ්ටයි ජනාධිපති කාර්යමණ්ඩල ප්‍රධානී සාගල රත්නායකගේ ප්‍රකාශයක දක්වා තිබෙනවා දශක පහකට වැඩි විශ්වාසය සහ වගකීම සමග ශ්‍රී ලංකාවට කාගෝ එවන්න හොඳම තැන ට්‍රයිකෝ ඒ අතරේම අපි මෞබිමට එමු මේ මහජන ආරක්ෂක ඇමති ටිරානලස් නාරම්මල පොලිස් වෙඩි තැබීම වැඩිකරුවන්ට කඩිනමින් දැඩි පියවර ගන්නවා මේ වැඩ මේ මහජන ආරක්ෂාව බහර ඇමතිවරයාගේ ප්‍රතිඥාව ලබා දී තිබෙන්නේ පසුගියදා සිවිල් ඇඳුමින් සැරසුණු පොලිස් නිලධාරීන් විසින් නාරම්මල ප්‍රදේශයේදී සිදු කරන ලද වෙඩි තැබීමකින් ඛේදනීය ලෙස මිය ගිය රොෂාන් කුමාරතිලක මහතාගේ පවුලේ සැමට තම හදපිරි ශෝකය පළ කරන බවයි ඇමතිවරයා සඳහන් කරන්නේ එක්ස් ට්විටර් ගිනු මහරහා පණිවිඩ නිකුත් කරමින් අමාත්‍යවරයා කියනවා මේ අඥාන ක්‍රියාව තමන් අවිවාදයෙන්ම හිලා දකින බව එසේම අදාළ වැරදිකරුවන්ට එරෙහිව කඩිනම් හා දැඩි ක්‍රියාමාර්ග ගන්නා බවට දිරුම් දෙන බවයි සිය පණිවිඩය මගින් විශේෂ බහර ඇමති ටිරානලස් ප්‍රකාශ කර තිබෙන්නේ ඒ අතරෙම සිවිල් ඇඳුමින් සැරසී මහපාරේ මින්පසුව වැඩ බෑ පොලිසියට නියෝගයක් ලබා දෙනවා කීර්ති මෙන්ඩිස් සහ රවිදු සූර්ය බණ්ඩාර වාර්තා කරන්නේ සිවිල් ඇඳුමින් සැරසී රතවාහන රාජකාරී වල නොයදන ලෙස වැඩ බලන පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් දිවයිනේ සියලුම පොලිස් ස්ථාන වෙත නියෝගයක් ලබා දී තිබෙනවා කියලයි මේ වාර්තාවේ සටහන් වෙලා තිබෙන්නේ මේ මියගිය පුද්ගලයා අහිංසකෙක් පාතාල ජාවාරම් කරුවෙකුත් නෙමෙයි මත්කුඩු ජාවාරම් කරුවෙකුත් නෙමෙයි නහරංකාරයෙකුත් නෙමෙයි අයියාසිකාරයෙකුත් නෙමෙයි මේ මිය ගිහිලා තියන්නේ හදිසි අනතුරකිනුත් නෙමෙයි රෝගයක් වැළඳිලත් නෙමෙයි මරාදම ඇතිවෙන්නේ පාතාල අපරාධකරුවොත් නෙමෙයි මංකොල්ලකාරයොත් නෙමෙයි හොරුත් නෙමෙයි පොලිසිය විසින් මහා මගදී මරාදමපු මේ සිද්ධිය දැඩි ලෙස හෙලා දැකිය යුතු සිද්ධියක් ඒ නිසා කළු පාට ඇඳුම් ඇඳගෙන මහපාරේ වාහන චෙක් කරනකොට වාහනයක් නවත්තන්නේ කොයි වාහනේද කියන ප්‍රශ්නේ තමයි තියෙන්නේ තවත් ස්පීඩ් කරලා බයේ යනවා ඇරෙන්න වාහනයක් නවත්තන්නේ කොයි මිනිස්සයද කියන ප්‍රශ්නේ තියෙන්නේ